දැන් ඔයාගේ හොඳම යාළුවාගේ නම මොකද්ද? යසිත කවිෂ්ක. එයා පොඩි කාලේ දැන් ඔයත් එක්කලා එකටම හිටියේ. ඔව්. තාම කතා බහ කරලා ඔයාගේ ප්‍රශ්න වලදී ආයේ. ඔව්. එහෙනම් මේක අවස්ථාව කරගන්න. දැන් ගන්න හොඳ මේ යාළුවට කෝල් එකක් අරගෙන කියන්න මචං ඔයා මගේ ප්‍රශ්න වලට මගෙත් එක්කලා හැමදාම හිටියා. මං උඹට ආදරේ කියලා. දැන් ගන්න කෝල් එක. හැලෝ යසියා. හැලෝ. හැලෝ. ඔව්. මේ උඹ පොඩි කාලේ ඉඳන් මයිත් එක්ක හැම ප්‍රශ්නයකටම ඉඳියා නේ බං. ඔව්. ඒ හින්දා මං උඹට ආදරෙයි ඈ. හරි මොකද පස්සේ? උඹ මගේ සහෝදරයා වගේ ඈ. හරි දැන් මොකද උඹට වෙන්න ඕනේ? නෑ නෑ මට උඹ මතක් වුණා ඒකයි කෝල් එකක් ගත්තේ. ආ මොන දෙයක් කියපන්. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අර දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළු කමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා.